රයිට්. ඉතින් මම හිතන්නේ මధుර මං ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා. So basically ආයෙත් කිව්වොත් මම ඉන්ඩස්ට්‍රි එකට ඇත්තටම ජොයින් වුණේ ගොඩාක් කල් 2001. I graduated from University of Peradeniya, production engineering. Then I joined as a implant trainer, right? Then I took over planning department. Then I work planning executive, then senior executive, assistant manager, then head of the department. Then I moved to operations. Then I took over whole production and operations, and 2023 I actually resigned from MAS as a permanent employer. When I resigned, I was deputy general manager, manufacturing operations. Then 2024, I again joined with them as a consultant to implement a ERP solution in one of our MAS textile manufacturing company, Texo. Then I complete that project also in last end of June, and I hand over that to the team. So right now I do by freelance certain jobs and also consulting and lecturing, right? So මම මේ කිව්වේ so just to give understand why we actually conduct this type of a course, especially production planning and control. So you heard that in the introduction, the course introduction was given as organization planning and control, right? Organization planning and control තමයි the මේ lecture එක හරි, the course එක, right? But මේ I actually rename this as a production planning and control because in the industry, this is the layman term that usually we use, right? Production planning and control. එහෙම නැත්නම් production planning කියලා තමයි ඔය කට්ටිය අහලා තියෙනවා නම් ඉන්ඩස්ට්‍රි එක සමහරට you might work as a මේ implant trainer, right? ඔය කට්ටියට ඇති නේද training courses degree එක complete කරන්න ඉස්සෙල්ලා. So එතකොට ඔය කට්ටිය ඉන්ඩස්ට්‍රි එක්ක especially manufacturing companies එක්ක work කළොත් ඔය කට්ටිය අහන්න ඇති production planning, production planning, production planning, right? So basically so organization planning and control is more or less, so we talk about the production planning and control. So broadly we discuss how we plan and control manufacturing, right? So organization planning and control කිව්වොත් production planning control, we talk about the same thing, right? ඔය කට්ටියට මේ lecture එක මං කරගෙන යද්දී, so basically we do a little small, actually very brief introduction on this course today, right? ඔයා කට්ටියට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් definitely you can raise a hand or you can disturb and ask, huh? Right? Right. Production planning and control, basically you can see there are three words, right? So production, planning and control, right? Since you are fresh graduates, you might not engage much with the industry, but right, you heard what is production, right? Planning and control, right? Production, planning, control කියන වචන ටික at least ඔය කට්ටිය දන්නවා, right? So basically productions කියන්නේ, step by step conversion of raw material into another form, right? Through a chemical or mechanical, physical or combination processes, right? We convert one form of a material to the another useful form of a material or final product. That's called production, right? Production means convert some form of a material to a different form that is more useful by chemically or mechanical or physically or combination of any system. Maybe some combination system might use, right? So that's called production, right? Then what is planning? So planning basically means. To do that production process, right? We have to do plan. So we know what is plan. So basically ගත්තොත් එහෙම අපි දන්නවනේ plan එකක් හදනවා, අපි ගෙයක් හදනවා නම් අපි plan එකක් හදනවා. හරි? ගෙයක් හදනවා නම් අපි plan එකක් අඳිනවා, plan එකක් හදනවා, BOQ එකක් හදනවා, right? So what is planning means? It's basically predict or plan our future, right? So whatever the activities that we have to perform in the production, we have to plan. So otherwise, there will be no production, right? No proper production, right? To have a proper production or proper manufacturing process to maximize the profit, we should have a proper planning process, right? That is called planning, right? So every manufacturing company, small or medium or large, there should be any kind of a planning process. Understood? So we have to plan our future activities. The planning means it's a future, right? So we have to plan our future activities to complete whatever the required process on time, on given profitability, to meet the profitability, right? So planning is that. Then what is control? So we discuss what is production, we discuss what is planning. So what is control mean? So planning is preparing our future activities, right? So planning is preparing our whatever the activities, what we have the activities, what we have to do in our production process. But although we plan, is it happening 100% as we plan? අපි මොකක් හරි plan කළොත් ඒක ඒ විදිහටම 100% වෙනවද? එහෙම වෙන්න අපි මොනවද කරන්න ඕනේ? Right? අපි මොකක් හරි plan කළොත් අපි හිතමු අපි ගෙයක් හදන්න plan කළත් අපි කොස්ට් එක ප්ලෑන් කරනවා, අපි මැටීරියල් ගේන්න කවද්ද ප්ලෑන් කරනවා, අපි කී දෙනෙක් වැඩට දාන්න කවද්ද ප්ලෑන් කරනවා. හරි, අපි කවද්ද මේක මුල්ගල තියන්නේ, අපි කවද්ද දොර වහුවල් තියන්නේ, වහලේ ගහන්නේ, මොනවද දාන්නේ, ටයිල්ස් කරන්නේ මොනවද, ඒවා ප්ලෑන් කළාට ඒක අපි මුලදී ප්ලෑන් කරන ඇක්ටිවිටීස් 100% ඒ විදිහට අපිට කරන්න පුළුවන්ද? බෑ. අපිට එනවා ඩිස්ටර්බන්ස්. අපිට එනවා චේන්ජස්. අපිට එනවා environmental changes. අපිට එනවා customer changes, right? ඒ වගේ අපිට maybe a political influences, right? අපිට හැම පැත්තෙම අපේ ප්ලෑන් එක වැඩ නොකර එන්න ප්ලෑන් එකට ඩිස්ටර්බන්ස් වෙනවා. So control is one, how we adapt to that change and continue our production. හරිද? අපි control කියන්නේ control එකක් කියන්නේ අපි කොහොමද අපි ප්ලෑන් කරපු ඇක්ටිවිටීස් අපි ස්ටාර්ට් කරන්නේ, අපි මොනිටර් කරන්නේ, අපේ චේන්ජස් කොහොමද අපි හැන්ඩල් කරන්නේ? Those are called control. හරිද? Basically මම ඔයාට මගේ ඉන්ඩස්ට්‍රි බැක්ග්‍රවුන්ඩ් එක මුලින් කියන්නත් රීසන් එක, when I joined as a planning executive, so we learn on the job how to do production planning. හරිද? අපි දැන් මම බේසිකලි දැන් අපි යුනිවර්සිටි වල ඉගෙන ගත්තට අපි ඉගෙන ගන්නේ අපේ තියරිස් නේ. හරි? තියරිස් then but අපි certain රාමුවකට කොටු වෙලා අපි certain topics, certain subjects අපි ඉගෙන ගන්නවා. But ඕක අපි ප්‍රැක්ටිකලි කරන්න ගියාම ඒක ඒ ඒ particular subject එක විතරක් we can't perform anywhere. හරිද? Basically ගත්තොත් එහෙම අපි right planning කියන එක, so when I learn in university I might be learn certain planning techniques. හරි? නමුත් අපි ඉන්ඩස්ට්‍රි එකට ප්ලෑන් කරන්න ගියාම so අපි ප්ලෑන් කරන්න ඕනේ from beginning to end, right? අපි කවද්ද raw material ගේන්නේ? අපි කස්ටමර් ගේ ඕඩර් එක කවද්ද එන්නේ? කොච්චර රෝ මැටීරියල් අපි ගේන්න ඕනේද? වැඩියෙන් ගේනවද අඩුවෙන් ගේනවද? ලීඩ් ටයිම් මොනවද? ප්‍රොඩක්ෂන් කවද්ද කරන්නේ? ටීම් මෙම්බර්ස්ලා කී දෙනෙක් ඕනේද? අපේ එෆිෂියන්සි කීයද? පාස්ට් එක්ස්පීරියන්ස් කොහොමද? මොනවද අපිට මේ පාස්ට් තිබ්බ ඩිස්ටර්බන්ස් ඩිෆිකල්ටිස්, right? So ඒකත් එක්ක අපි ප්‍රෙඩික්ට් කරන අවුට්පුට් එක මොකද්ද? Right? එතකොට ඒ ප්‍රෙඩික්ට් කරන අවුට්පුට් එකට අපි මොනවද ඉන්ෆර්මේෂන්ස් දෙන්න ඕනේ අද ප්‍රෙපරේෂන්ස් ටීම් අද ටීම්ස් ඒක වෙන්න පුළුවන් වර්ක් ස්ටඩි වෙන්න පුළුවන් මැකැනිකල් වෙන්න පුළුවන් ඉන්ජිනියරින් වෙන්න පුළුවන් right? Quality වෙන්න පුළුවන් right? Whatever the teams අපි මේකට කොහොමද ඇලයින් කරන්නේ right? ඊට පස්සේ අපි කොහොමද එක්සිකියුෂන් එක යන්නේ? අපි එක්සිකියුෂන් එක කොහොමද මොනිටර් කරන්නේ? එහෙම කරලත් අපේ තියෙන ප්ලෑන් එකට අනුව යන්නේ නැත්නම් අපි කොහොමද ඒක කන්ට්‍රෝල් මෙකැනිසම් වලින් හැන්ඩල් කරන්නේ right? So ඔය ටික අපි ඇත්තටම ඉගෙන ගත්තේ අපි ඉන්ඩස්ට්‍රි එකට ඇවිල්ලා ඒ කියන්නේ ලෙක්චර්ස් වලින් නෙමෙයි. අපි on the job right? එතකොට දැන් ගත්තත් ස්පෙෂලි ජොයින්ට් වෙන කට්ටියට දැන් මම ඔය කට්ටියට මේ ප්ලෑනින් කියන එක දැන් ඔය කට්ටිය ඉන්ඩස්ට්‍රි එකට සමහරට ගිහිල්ලා තිබ්බනම් ප්ලෑනින් කියන එක ප්ලෑනින් ඩිපාර්ට්මන්ට් එක ඇතුලේ කෑලි විතරක් නෙමෙයි අපි මේක ප්ලෑනින් කියන්නේ ඒක නෙමෙයි right? So it's not the production planning, that's a manufacturing planning, capacity planning, it's not the capacity planning, right? So we discuss broadly that subject. එතකොට මේ අපි ඉන්ඩස්ට්‍රි එකට ගියාම right? එතකොට ඒ ඉන්ඩස්ට්‍රි එකේ everything is planned, right? And control. අපි ඔය කට්ටිය අහලා තියෙනවා නම් ඉන්ඩස්ට්‍රි එකට සාමාන්‍යයෙන් මම ඔය කට්ටිය අලුතින්ම ජොයින්ට් වෙන නිසා ඉන්ඩස්ට්‍රි එකට සමහරට මේ ටර්ම්ස් පොඩ්ඩක් ආවා වගේ අපි කන්ට්‍රෝලින් අපි ඩිපාර්ට්මන්ට් විදිහට ගත්තොත් එහෙම every organization, especially manufacturing, has three control departments. Three controls. A department වල නම් වලින්ම තියෙනවා controls කියලා. One, production planning and control. අපි දැන් කියන කතාව. හරිද? Production planning and control කියලා. අපේ normal ගත්තොත් planning department කිව්වට is the correct name production planning and control. That's the control. Control කෑල්ලක් තියෙනවා. තව දෙකක් තියෙනවා ඉන්ඩස්ට්‍රි එකේ. කාට හරි කියන්න පුළුවන්. එකක් කියන්න පුළුවන් ද ඉන්ඩස්ට්‍රි එකේ production planning and control කියන වගේ control එක තව ඩිපාර්ට්මන්ට් දෙකක් තියෙනවා. කවුරු හරි දන්නවද? අහලා තියෙනවද? ඉන්ඩස්ට්‍රි එකත් එක්ක වැඩ කරා නම් නිකන් එන්ගේජ් වුණා නම් නිකන් ඩිපාර්ට්මන්ට්ස් හරි. තව ඩිපාර්ට්මන්ට් එකක් තියෙනවා finance and control. Finance department කියලා දෙනවා. ඒකෙත් තියෙනවා control කියලා. Finance and control. තව ඩිපාර්ට්මන්ට් තියෙනවා quality control. එහෙ නැත්නම් quality assurance කියලා කියනවා. අපි quality control කියනවා. හරිද? එතකොට මැනුෆැක්චරින් ඉන්ඩස්ට්‍රි එක මේ කන්ට්‍රෝල් කෑල්ල ඔය ඩිපාර්ට්මන්ට් තුනකට ඔබලා තියෙන්නේ නිකන් නෙමෙයි. හරි? ඒ තියෙන්නේ මේ ඩිපාර්ට්මන්ට් තුන end to end, start to end have to monitor, control, right? Control. Finance ගත්තොත් ඕඩර් එක එන ඉඳන් ෂිප්මන්ට් එක යන තැන හැම තැනම ෆයිනෑන්ෂියල් කන්ට්‍රෝල්ස් තියෙන්න ඕනේ. නැත්තම් අපි ගන්න ඕඩරේ ෂිප් කරලා යන ඉවර වෙනකොට ලොස් එකක් එක්ක තමයි කස්ටමර්ට බඩු දෙන්නේ. Right? එතකොට මම අපි මේක ඉන් ඩීටේල් කතා කරනවා මේවා. එතකොට ෆයිනෑන්ස් ඩිපාර්ට්මන්ට් එකේ කන්ට්‍රෝල්ස් කෑලි හැම ඩිපාර්ට්මන්ට් හැම ෆන්ක්ෂන්ස් හැම ඉන්ඩිවිජුවල්ස් එක්ක කන්ට්‍රෝල්ස් තියෙනවා. හැම ඩිපාර්ට්මන්ට් එකේ ඩිපාර්ට්මන්ට් එකට බජට් එකක් තියෙයි. ඩිපාර්ට්මන්ට් එකේ KPI එකක් තියෙයි. ඔයාගේ මේ ප්‍රොෆිට් එක අඳින්න ඕනේ. ෆ්‍රන්ට් එන්ඩ් ටීම් එකට මෙන්න මේ කස්ටමර් ගේ මේ ඕඩර්ස් ටික ගේන්න ඕනේ. මෙච්චර අවර්ස් ප්‍රමාණයක් ගේන්න ඕනේ. හැම තැනම කන්ට්‍රෝල්ස් තියෙනවා. එතකොට quality control ගත්තොත් එහෙම from end to end quality is must. You can't compromise quality. එතකොට end to ඒ කියන්නේ start to order එක accept කරන තැන ඉඳන් accept කරන එකේ process control is there, right? Shipment එක යනකම් customer hand වෙනකම් controls there. හැම තැනම එක තැනකවත් quality we can't compromise. There should be a any control mechanism. We call quality assurance, but අපි කලින් කතා කළේ අපි කලින් ඉන්ඩස්ට්‍රි එකේ තිබ්බ controls, right? Then planning and control. මේ start to end, there should be a proper plan and controls to deliver our order as scheduled. හරිද? එතකොට මේ production planning and control කියන එක very important subject, very important subject, especially control කියන දැන් අපි ඉන්ඩස්ට්‍රි එකේ එද්දී අපි දකිනවා planning කියන departments තිබ්බට මේ controls කියන එක එච්චර ග්‍රැවිටියක් එහෙම නැත්නම් ඒකට කන්සන්ට්‍රේට් කරන්නේ නැති නිසා certain තැන්වල we notice there are lot of improvements points that they can do, right? මේ controls කියන එක මාර important, right? එතකොට ඒක නිසා තමයි ඉන්ඩස්ට්‍රි එකේ we notice there is a gap. අපිට ෆයිනෑන්ස් ඉගෙන ගන්නට ඕන තරම් ඩිග්‍රීස් එහෙම නැත්නම් ඩිප්ලෝමා එහෙම නැත්නම් කෝසස් තියෙනවා. Quality control there are a lot. හරි, especially AIMS එකෙත් අපේ quality control diploma ඒ වගේ courses, certificate courses there are a lot, and even other institutes also. But production planning and control කියන subject එක very important, not only for the planners but all the employees in the organization. But there's no proper method to study end to end, right? So this is what we notice the gap. So that's what we formulate this course, production planning and control or organization planning control. අපි මේකෙදි අපේ ඉන්ඩස්ට්‍රි එකේ අපි දැකපු as a any maybe executive manager or director ඒ කට්ටියගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මේ අපි කතා කරන ඒවා ඒ කට්ටිය ඉගෙන ගන්නවා. But especially අපි දැනට ඉන්න ඉන්ඩස්ට්‍රි එකේ එක්සිකියුටිව් මැනේජර්ස්ලා වෙන්න පුළුවන් or fresh ග්‍රැජුවේට්ලා අපි මේ ගැප් එක බිල් මේ බ්‍රිජ් කරන්න තමයි මේ කෝස් එක ඩිසයින් කළේ. Right? So production planning and control කියන කෝස් එකේ පොඩි අන්ඩර්ස්ටෑන්ඩ් එකක් මං හිතන්නේ ඔය කට්ටියට එන්න ඇති. හරි. ඔය කට්ටියට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් අහන්න. Right? So right. එතකොට key functions of production control, right? එතකොට මම අර ස්පෙෂලි කිව්වා වගේ මේ control කියන එක very important. හරි. එතකොට මේකත් එක්ක තමයි we ensure production commence at schedule location and time. හරි. Monitor documents, progress, operations, right? එතකොට මම මේ ටික ලොකුවට කියන්න ඕනේ නෑ. So I already explained what is the importance of control, right? Right, okay. Now production and manufacturing. Right. මොකද්ද මේ දෙකේ වෙනස? Production, manufacturing. මොකද්ද මේ වචන දෙකේ වෙනස? මොකද්ද මේ දෙක එකයිද? මේකේ වෙනසක් තියෙනවද? Production, manufacturing. මේ වචන දෙකේ ඇත්තටම මොකද්ද මේ කියන්නේ? මේකේ වෙනසක් තියෙනවා. ඔව් ලොකු වෙනසක් තියෙනවා. Right? Basically, manufacturing refers to the process of transforming raw material into finished product. හරි? So, manufacturing කියන්නේ අපේ මොකක් හරි raw material එකක් තියෙනවා නම් ඒකේ form එක එහෙම නැත්නම් ඒකේ තියෙන ස්ටේටස් එක හරි අපි චේන්ජ් කරනවා අපි useful different form එකට right? එහෙම නැත්නම් finished product එකට. හරි? Raw material transfer කරනවා finished good එකට. So that is called manufacturing. Right? Example එකක් ගත්තොත් අපි හිතමුකෝ අපි ගාමන්ට් මම ගාමන්ට් සෙක්ටර් එකම ගන්නම්කෝ. හරිද? ඔන්න අපිට ෆැබ්‍රික් රෝල් වගයක් තියෙනවා. රයිට්? ෆැබ්‍රික්. හරි? රෙදි රෝල් තියෙනවා. අපේ පැටර්න් එක අනුව අපි ඒක කට් කරනවා. ඒතකොට ඉස්සෙල්ලා තිබ්බේ රෝල්. ඊට පස්සේ ඔන්න පැනල් ටිකක් එනවා. හරි? රයිට්. එතකොට අපි කලින් තිබ්බේ රෝල් ෆෝම් එකෙන් දැන් තියෙන්නේ පැනල් ෆෝම් එකේ. ෆැබ්‍රික් ට්‍රාන්ස්ෆර් කළා රෝල් ටු පැනල්. ඒක මැනුෆැක්චරින් කෑල්ල. කට් කරලා බන්ඩල් එක හදලා පැනල් ටික හදාගන්න එක මැනුෆැක්චරින්. හරි. එතකොට ඒ පැනල් ටික ආයෙත් අරන් අපි හිතමුකෝ thread, elastic, whatever the accessories අරන් අපි මහනවා ඔන්න ෂර්ට් එකක් or whatever jacket එකක්. Right? එතකොට අපි කලින් තිබ්බේ මොනවද? පැනල්ස් ටිකයි. ෆ්‍රෙඩ් කෝන්ස් ටිකයි බටන් ඒ ටික වෙන වෙනම තිබ්බා. අපි ඒ ටික එකතු කරලා අපි ඒක ට්‍රාන්ස්ෆර් කළා ජැකට් එකකට, ෆිනිෂ් ප්‍රොඩක්ට් එක. That's also called manufacturing. Understood? Manufacturing. Transfer one form into the different product. හරි. So මේක any industry, any manufacturing process එකේ raw material තියෙනවා. ඒක ට්‍රාන්ස්ෆර් කරනවා අපි different form එකට. එහෙම නැත්නම් finish product එකට. That's called manufacturing. Right? But production කියන්නේ අපි අර manufacturing කෑල්ල විතරක් නෙමෙයි. From beginning to end. ඒ කියන්නේ production. Read this one, production encompasses all activities involved in creating goods from sourcing, procuring raw material to packaging and shipping the final product. In summary, manufacturing focus especially on transformation of materials, while production cover entire creation process. Right? අර අපි ඉස්සෙල්ලා කතා කරපු manufacturing එකේ fabric ටික කට් කරලා පැනල්ස් ටික හදාගන්න එක මැනුෆැක්චරින්. ඊට පස්සේ පැනල්ස් ටිකයි ට්‍රිම්ස් ටිකයි අරන් ජැකට් එක හදාගන්න එක මැනුෆැක්චරින්. බට් ප්‍රොඩක්ෂන් කියන්නේ ඕඩර් එක පටන් ඒ ආපු තැන ඉඳන් ඇක්සෙප්ට් කරන තැන ඉඳන් ෆස්ට් ඔපරේෂන්. හරිද? කස්ටමර්ගේ ඕඩර් එක ආපු තැන ඉඳන් එතන ඉඳන් ඕඩර් එක කස්ටමර්ට ෂිප් කරන තැන වෙනකන් තියෙන හැම ඇක්ටිවිටි එකක්ම කියන අයිති වෙනවා ප්‍රොඩක්ෂන්. ඒ කියන්නේ ඕඩර් එක ආපුවාම රයිට් ඕඩර් එකට අපිට රෝ මැටීරියල් කාගෙන්ද ගන්නෙ? අපිට කවද්ද රෝ මැටීරියල් ඕනේ? කොච්චරක්ද රෝ මැටීරියල් ඕනේ? කවද්ද රෝ මැටීරියල් ෆැක්ටරි එකට ගේන්නේ? කවද්ද අපි කටින් කට් කරන්නේ? අපි කවද්ද ප්‍රොඩක්ෂන් පටන් ගන්නෙ? කවද්ද ක්වොලිටි ඉන්ස්පෙක්ෂන් කරන්නේ? කවද්ද පැකින් කරන්නේ? කවද්ද ෆයිනල් ඉන්ස්පෙක්ෂන් කරන්නේ? කවද්ද ෂිප්මන්ට් එක හෑන්ඩ් ඕවර් කරන්නේ? මම ඔය ටිකක් කිව්වේ. තවත් ඩිෆරන්ට් මැනුෆැක්චරින් ප්‍රොසෙස්, ප්‍රොඩක්ෂන් ප්‍රොසෙස් තව ලොකු ස්ටෙප්ස් තියෙනවා ඔය අතර. හරිද? එතකොට ප්‍රොඩක්ෂන් කියන්නේ from end to end, beginning to end. Right? එතකොට production planning and control කිව්වහම මොකක්ද හිතෙන්නේ? Production planning and control කියන්නේ එහෙනම් ඒක from start to end කියන total process එකේ planning process එක. අර manufacturing එකේ plan කරන කෑල්ල නෙමෙයි. ඒ කියන්නේ අපි කට් කරන්නේ කීයද කවද්ද කරන්නේ ප්‍රොඩක්ෂන් මොඩියුල් එක මොකද්ද කැපැසිටි කීයද දවසට කීයක් අපි මහන්න පුළුවන්ද කියලා කැපැසිටි ප්‍රොඩක්ෂන් සෝවිං කැපැසිටි කරන එක දෙක විතරක් නෙමෙයි. From start to end. Understood the? එතකොට production planning and control එහෙම නැත්නම් organization planning and control කියන එක from start to end all activities plan කරන එක තමයි production planning and control කියන්නේ. එහෙනම් ඉන්ඩස්ට්‍රි එකේ especially manufacturing එකේ production planning and control කියන ටීම් එකක් ඉන්නවා නම් සමහර ඉන්ඩස්ට්‍රි වල දැන් අපි වැඩ කරන ඉන්ඩස්ට්‍රි සමහර අය වගේ production planning and control කියලා ඒ කට්ටිය හිතාගෙන යන සමහර කට්ටිය ඇත්තටම අර කැපැසිටි ස්පෙෂලි අර කටින් එක සමහරට බලන්නේ නෑ ප්‍රොඩක්ෂන් කැපැසිටි අර මැනුෆැක්චරින් කෑල්ල විතරයි ප්ලෑන් කරන්නේ. ඒක ප්‍රොඩක්ෂන් ප්ලෑනින් ඇන්ඩ් කන්ට්‍රෝල් නෙමෙයි, ඒක කැපැසිටි ප්ලෑනින් පොඩි කෑල්ලක්. හරිද? එතකොට ප්‍රොඩක්ෂන් ප්ලෑනින් ඇන්ඩ් කන්ට්‍රෝල් කියන එක end to end A team එක they have to plan, monitor and control. මම අර ඉස්සෙල්ලත් කිව්වේ ඒකයි. ඉන්ඩස්ට්‍රි එකේ කන්ට්‍රෝල්ස් කරන ටීම්ස් තුනක් ඉන්නවා finance, quality and planning. Production planning and control. එතකොට end to end they have to have a proper plan and control mechanism to successfully produce the customers order. හරිද? එතකොට මේ කෝස් එකේ අපි කතා කරන්නේ අපි ඉන්ඩස්ට්‍රි එකට ජොයින් වෙලා අපි කියලා දැන් අපි ඉන්ඩස්ට්‍රි එකට ජොයින් වෙලා අපි මේ ටික ඉගෙන ගත්තේ while working. හරිද? අපි මම පටන් ගත්තෙත් එහෙමයි. මම අපි මේ කෝස් එක අපි ලෙක්චර්ස්ලා දෙන්නෙක් කරන්නේ. අනිත් ලෙක්චර් ප්ලෑනින් මැනේජර් කෙනෙක්. එතකොට එයත් පටන් ගත්තෙත් අපි ජොයින් වෙලා ප්ලෑනින් ඩිපාර්ට්මන්ට් වැඩ කරන ගමන්. නමුත් ඒ වැඩ කරද්දී අපි ටෝටල් end to end process අපි එන්ගේජ් වුණාම නමුත් ඒක කෑලි ඒ අවශ්‍ය වෙලාව තමයි ඉගෙන ගත්තේ. එතකොට ඒ එක්ස්පීරියන්ස් එකත් එක්ක මේ කෝස් එක අපි. ෆෝම් කරලා තියෙන්නේ අලුතෙන් ජොයින්ට් වෙන ඕ දැන් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සර්ටන් ඩිපාර්ට්මන්ට් වල වැඩ කරන කට්ටියට මේ end to end production planning control process එකේ තරෝ අන්ඩර්ස්ටෑන්ඩින් එකක් වෙන්න, මොකද්ද මේ ඇයි මෙහෙම කරන්නේ ඒක එකේ ලින්ක් එක හදලා දීලා ඒ අන්ඩර්ස්ටෑන්ඩ් එක වෙන්න. ඒක very important. ඔය කට්ටිය ඉන්ඩස්ට්‍රි එකට ජොයින් වුණාම අනිත් ඩිපාර්ට්මන්ට් වල මේ මොකද වෙන්නේ? ඇයි ෆයිනෑන්ස් ටීම් එකෙන් මේ කන්ට්‍රෝල්ස් දාලා තියෙන්නේ? ඇයි මේ ක්වොලිටි ටීම් එකෙන් මෙහෙම දාන්නේ? අපිට මෙන්න මෙතන කන්ට්‍රෝල් එකක් අඩුයි නේද? අපේ ප්ලෑන් එකට මෙන්න මේක හරියට යන්නේ නැත්තේ මෙතන කන්ට්‍රෝල්ස් නැති හින්දා අන්න ඒක අන්ඩර්ස්ටෑන්ඩ් කරන්ඩ මෙන්න මේ සබ්ජෙක්ට් එකේ අපි කතා කරන ඇක්ටිවිටීස් ඔක්කොම end to end really important. පැහැදිලිද? Right. එතකොට අපි ඉගෙන ගත්තා ප්‍රොඩක්ෂන් කියන්නේ මොකද්ද, මැනුෆැක්චරින් කියන්නේ මොකද්ද, ඒකේ වෙනස. එතකොට මේ ප්‍රොඩක්ෂන් ප්ලෑන් ඇන්ඩ් කන්ට්‍රෝල් කියන සබ්ජෙක්ට් එකේ එහෙම නැත්නම් මේ කෝස් එකේ අපි මොනවද කතා කරන්නේ, ඇයි ඒක ඉම්පෝටන්ට් කියලා. රයිට්? රයිට්. එතකොට අපි ප්‍රොඩක්ෂන් ගැන කතා කළා. එතකොට in industry basically production system classify කරලා තියෙනවා basically four major groups. හරි? Job shop, batch production, mass production and continuous production. අපි මේවා මේ කෝස් එකේදී ඉන් ඩීටේල් කතා කරනවා. මම අද ඉන්ට්‍රොඩක්ෂන් එක හින්දා මේ පොඩ්ඩක් ජස්ට් නිකන් කියාගෙන යනවා. සයිට්. ඒ කියන්නේ බේසිකලි ගත්තොත් එහෙම අපි ඉන්ඩස්ට්‍රි එකේ අපේ තියෙන ප්‍රොඩක්ට් වල වොලියුම් එක. හරි? එහෙම නැත්නම් ක්වොන්ටිටි මත හරි ඒකේ තියෙන වැරයිටිස් එක්ක අපි ඉන්ඩස්ට්‍රි එක ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් සිස්ටම් ක්ලැසිෆයි කරන්න පුළුවන් four major groups වලට. හරිද? ඒක පළවෙනි එක තමයි job shop production. Job shops කියන්නේ බේසිකලි නිකන් අපි හිතන්නකෝ ඒ කියන්නේ කස්ටමයිස් අපි හිතමු අපේ තියෙනවා අපි කස්ටම් ෆර්නිචර් මැනුෆැක්චරින් කම්පැනි එකක් කියලා හිතන්නකෝ. හරි. එතකොට ඒකේ අපි එකම ජාතියේ අපි හිතමුකෝ සෝෆා සෙට් මේ 100ක් 200ක් 500ක් හදන්නේ නෑනේ. හරි. 2යි 3යි ඒ වගේ එක්ක කස්ටමර් එන්නේ. හරි. එහෙම නැත්නම් අපි හිතමුකෝ අපේ ජුවෙලරි ෂොප් එකක්. හරි. ස්වර්ණ මහල් කියලා හිතන්න. එතකොට ස්වර්ණ මහල් වලත් එක චේන් එකකින් සර්ටන් ක්වොන්ටිටි එකක් එනවා. තව පොඩි ඒ සමහරට 1යි 2යි කස්ටමර් මේඩ්. හරි. එතකොට ගොඩක් ඒවා කස්ටමර් මේඩ්. හරි. එතකොට අපේ ටේලරින් ෂොප්ස් ගත්තොත් එහෙම අපේ සූට්ස් මහන්න ගියාම අපේ මෙෂර්මන්ට්ස් අරන් තමයි ඒ කට්ටිය මහන්නේ. එතකොට ඒකට කියනවා ජොබ් ෂොප් ප්‍රොඩක්ෂන් කියලා. හරි. වැරයිටිස් ලොකු වැරයිටිස්. හරි. ප්‍රොඩක්ට් ටු ප්‍රොඩක්ට් හයි වැරයිටි. ක්වොන්ටිටි very අඩුයි. හරි. Very less volume. Right. Very less volume, high variety we call job shop production. ඕකෙන් තව පොඩ්ඩක් වැරයිටි අඩු වෙලා වොලියුම් වැඩි වෙනකොට අපි කියනවා ඒකට බැච් ප්‍රොඩක්ෂන් කියලා. එතකොට බැච් ප්‍රොඩක්ෂන් කියන්නේ අපි එක බැච් එකකින් බේසිකලි සර්ටන් ක්වොන්ටිටි එකක් 100ක් 200ක් 5000ක් 10,000 whatever the quantity A product එක අනුව කරලා අපි තමයි ඊළඟ බැච් එකට යන්නේ. But there are some varieties. Right? පැහැදිලිද? එතකොට අපි නිකන් ගත්තොත් එහෙම අපිට සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මොකද්ද? ගාමන්ට් සෙක්ටර් එකම ගන්න. හරි. අපි දැන් ප්‍රොඩක්ෂන් මොඩල් එකක් ගත්තොත් එහෙම එක ස්ටයිල් එකක් තියෙනවා නම් ඒ ස්ටයිල් එකේ අපි 10 15 නෙමෙයි ගොඩක් විට 1000 2000 හෝ 500 ඒ ප්‍රොඩක්ට් මත ඩිපෙන්ඩ් වෙනවා බට් සර්ටන් සතියක් දෙකක් හෝ සති ඒ එක ප්‍රොඩක්ට් එකක් මහලා තමයි ඊළඟ ප්‍රොඩක්ට් එකට යන්නේ. හැබැයි අපිට මේ ප්‍රොඩක්ට් එක හැමදාම මහන්න එහෙම එන්නේ නෑ. හරි. එක බැච් එකක්. බැච් එකක් කරලා තමයි අපි ඊළඟ බැච් එකට යන්නේ. Right? Understood, right? Then mass production. Mass production කියන්නේ so it has a අර බැච් එකට වඩා ටිකක් වැඩි. හරි? ලොකු ක්වොන්ටිටි එකක් එක දිගට මහනවා. හරි? ඕ අපි හිතමුකෝ බේසිකලි ගත්තොත් එහෙම මේ ප්‍රොඩක්ෂන් එක ලොකු ලොකු ඒ කියන්නේ අපි හිතමුකෝ ඔටෝමොබයිල් කියලා. ටොයෝටා කාස් ගත්තොත් එහෙම ටයර් කාස් ගොඩාක් ඒ ඒ ලයින් එක එක දිගට යනවා. රයිට්? ඇතුලේ පොඩි පොඩි වේරියේෂන් තියෙනවා. But as a product it's Toyota Corolla. Right? Varieties අඩුයි. හරි? Highly automotive equipments තමයි use කරන්නේ. Volume is high, right? That's the mass production, right? Then we move to continuous production. Continuous production කියන්නේ variety is very very minimal and very large volumes, right? Especially ගත්තොත් එහෙම as example ගන්න බෝල oil refinery ගන්න. Refinery is very very ආයේ මේක variety නෑ, හැමදාම refinery ඒකම තමයි කරගන්නේ. Petrol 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 තමයි, right? ඒකේ varieties ගන්න බෑ. එහෙම නැත්නම් plastic ඔය chemical industries ඒ වගේ ඒවා තියෙනවා. So that is called continuous production. High volume, very less varieties, minimal variety, highly automotive equipment use කරන්නේ, less flexibility, right? So that's called continuous production, right? So the industry එකේ, so we engage all these production system, right? එතකොට මේ production systems මත අපි production planning and controls කියන එක and industry එක මත ඕක change වෙනවා. හරිද? We have to sort what is the best for particular production system. What is the best production planning control techniques that we have to use in particular production systems, right? So අපි මේ ටික in detail මේ course එකේදී අපි කතා කරනවා. Right. හරි. එතකොට definition of production planning control. So we just මේක අපි කතා කළා production planning and control, PPC, production planning and control involves coordinating a series of functions. මට මේක පේන්නේ නෑ පොඩ්ඩක්. Functions to efficiently utilize plant facilities and manage the smooth flow of goods throughout the manufacturing cycle, from material procurement to shipping of finished product at a predetermined rate, right? Predetermined rate. හරිද? End to end, right? So basically මම මේක explain කළා what is basically production planning and control කියන්නේ end to end all activities we have to plan. හරිද? So we have to connect, right? Production planning and control is process of coordinate and integrate the entire manufacturing activities in production system, right? මම අර කලින් කියපු දේ, right? Right. Then we move to level of PPC. Right. එතකොට මම කිව්වා production planning and control just it's not only the manufacturing piece, but it's end to end. End to end planning and control. එතකොට කවුද මේකට involve වෙන්නේ? Who are involving or what are the levels of PPC? Right? Usually, not only the certain level, actually, let's say, very minimal the team members who work in particular machines or whatever, like that's team level, that's not much involved in planning activity, but they also certain level they have to work day-to-day operations planning process. But other than that, all the directors or the owner of the company, managers, executives, they have to involve this PPC activity directly or indirectly. සමහරට දැනුවත්ම හෝ නොදැනුවත්ම දන්නෙත් නැතුව මේ ඕගනයිසේෂන් එක වැඩ කරනවා නම් මේ ප්ලෑනින් ප්‍රොසෙස් වලට they have to involve. හරිද? ඒකේ basically ගත්තොත් strategic planning. Strategic planning කියන්නේ basically the top level. Right? Owners වෙන්න පුළුවන්, directors ලා වෙන්න පුළුවන්, senior managers වෙන්න පුළුවන්. So that is the strategic planning process. හරිද? ඒ කට්ටිය කොහොමද plan කරන්නේ next year? What are the customer changes? What are the political changes? What technical advancement they have to acquire? How to compete with the competitive market? හරි? ඔය ටික strategically. හරිද? What are the barriers that we might come in future? හරිද? What are the tax? How to get the tax benefits? හරි? So that's called strategic planning. Then tactical planning කියන්නේ, so that. ස්ට්‍රැටජික් එහෙම නැත්නම් හයි ලෙවල් කට්ටිය ප්ලෑන් කරපුවාම ඒකේ එක්සිකියුෂන් එකත් එක්ක මිඩල් ලෙවල් එක ඔපරේෂන් මැනේජර්ස්ලා, so they have to plan their next 6 months, next 3 months, how to execute that plan, tactical planning, right? Then operation level. So immediately ground level එකේ ඉන්න managers and executives and other team, how to manage day-to-day operations. That is called operational planning. So there are three levels of PPC: strategic level, tactical level, operation level. Are these levels are important to organization, or only one or two or all? All these are very, very important for the organization. අපිට strategic planning නැතුව, අපිට clear direction එකක් නැතුව කම්පැනි ඉස්සරහ අවුරුද්දේ ඊළඟ අවුරුදු දෙකේ මොනවද කරන්නේ කියන එක ප්ලෑන් එකක් නැතුව කම්පැනියක් සස්ටේන් කරන්න බෑ. එහෙම නැත්නම් කම්පැනිය කම්පිටිටිව් මාකට් එකේ සස්ටේන් වෙන්නේ නෑ. ඒ ටික ඊට පස්සේ ග්‍රවුන්ඩ් ලෙවල් එකේ ප්ලෑන් කරලා මිඩල් නෙක්ස්ට් ඉයර් එක්සිකියුෂන් එක කරන්න ප්ලෑන් කරන්න ටීම් එකක් ඉන්න ඕනේ. එහෙම නැත්නම් ඒක හරියට ප්ලෑන් කළේ නැත්නම් අපි ස්ට්‍රැටජික් ප්ලෑන් කළාට වැඩක් නෑ, එක්සිකියුෂන් එක නෑ. ඒකට ඉන්න ඕන වෙනවා ටීම් එකක්. ඒත් එක්කම ඩේ ටු ඩේ ඔපරේෂන් එක, මේ අද තියෙන ඕඩරේ, දැන් තියෙන ඕඩරේ, ලබන සතියේ යන ඕඩර් එක කස්ටමර්ට හරියට යවන්න, මේක කරන්න රෝ මැටීරියල් ටික ගේන්න, මේකේ කොස්ට් එක මිනිමයිස් කරන්න, මේක එෆිෂියන්සි වැඩි කරන්න, ඔපරේෂන් ලෙවල් planning is must. පැහැදිලිද? Right. Those are the level of PPC. Right? හරි. මම මේ ටික strategic planning, tactical planning, operational planning කියලා දුන්නා. Right? Right. Then we move to phases of production planning. හරිද? So phases of production planning කියන්නේ අපි මේ අපි කතා කරපු අර planning levels වෙන්න පුළුවන්. එහෙම නැත්නම් end to end process එක plan වෙන්න පුළුවන්. අපි මොන phases වලින්ද මේක කරන්නේ කියන එක. හරිද? Right. එතකොට මේ කෝස් එකේදී වැඩි හරියක් අපි වේට් එක දෙන්නේ මෙන්න මේ ටික කියා දෙන්න. හරිද? පළවෙනි එක තමයි long range planning. හරිද? ඊට පස්සේ බජටිං. ඔය කට්ටිය අහලා ඇති බජටිං. දැන් ඔය කට්ටිය එන්ගේජ් වෙනවා නම් එන්ගේජ් සමහර කම්පැනිස් වලට ඔය කට්ටිය ඉන්ටර්න් ට්‍රේනින් හරි ගියා නම් හරිද බජට් එකක් තියෙනවා. හරි ඕන ඕගනයිසේෂන් එක හරි හැමතැනම අපි මේ even country we have a budget නේ. ඒක follow කරනවද achieve කරනවද that's different story, but we have a budget, right? ඊට පස්සේ forecasting. So අපි කොහොමද forecast කරන්නේ customer order එක material whatever the අපේ තියෙන down time වෙන්න පුළුවන් absenteeism වෙන්න පුළුවන් labor turnover whatever the forecasting අපි කොහොමද මේවා decisions අපේ වලට use කරන්නේ? හරි. ඔන්න ඊට පස්සේ එනවා capacity planning. අපි කොහොමද අපේ capacity එක plan කරන්නේ? Right? ඊට පස්සේ එනවා scheduling. හරි. Scheduling immediately අපි කොහොම මොනවද ඇක්ටිවිටීස් කරන්න තියෙන්නේ? මොනවද මේකට පස්සේ මේක මොන වෙලාවේ මොන ටයිම් එකේද කරන්න ඕනේ? හරිද? ඔය ඔක්කොගෙම තියෙනවා මොනිටරින් ඇන්ඩ් කන්ට්‍රෝල්. මේ හැම ස්ටේජ් එකේම තියෙනවා මොනිටරින් ඇන්ඩ් කන්ට්‍රෝල්. Right? Right. අපි පොඩ්ඩක් ගියොත් එහෙම දැන් මං ලොන්ග් රේන්ජ් ප්ලෑන් එක කිව්වා මොකද්ද කියලා. ලොන්ග් රේන්ජ් ප්ලෑන් එක කියන්නේ කම්පැනි එක අපේ ඊළඟ අවුරුදු 3, ඊළඟ අවුරුදු 5 අපි කොහාටද යන්නේ? අපි මොනවද කරන්න ඕන? අපි එක්ස්පෑන්ඩ් කරන්නේ කොහොමද? අපි කොයි ඒරියා එකද එක්ස්පෑන්ඩ් කරන්නේ? එහෙම නැත්නම් කොයි රීජන් එකද අලුත් ෆැක්ටරිස් දාන්න ඕන? අපි ඩයිවර්සිෆයි කරන්නේ මොනවද? අලුත් ප්‍රොඩක්ට් මොනවද එන්නේ? අපි මොන ටෙක්නොලොජිද අපි ෆෝකස් කරන්න ඕනේ? රයිට්? පැහැදිලි? ඒ ටික ලොන්ග් ටර්ම් බලලා හරි කස්ටමර්ගේ මොනවද ඩිරෙක්ෂන් අලුත් කස්ටමර්ස්ලා මොනවද ගන්නෙ? තියෙන කස්ටමර්ස්ලාගේ මොනවද ඩ්‍රෝබැක්? මොකද්ද එයාගේ ට්‍රෙන්ඩ් එක? එයාගේ අලුත් ප්‍රොඩක්ට් මොනවද? එයාගේ අලුත් ප්‍රොඩක්ට් වලට අපි කොහොමද මේ චේන්ජ් වෙන්නේ? ඒවට හැඩ ගැහෙන තමයි long range plan. Next 3 to 5 years or 10 years. Right? එතකොට ඔය කට්ටිය ඉන්ඩස්ට්‍රි එකේ ගියොත් එහෙම ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරද්දී මොන ඩිපාර්ට්මන්ට් එකේ හිටියත් ඒ ඩිපාර්ට්මන්ට් එකෙන් සමහරට මේ පොඩි කෑල්ලක් කියලා ස්පෙෂල් ප්ලෑනින් ටීම් එකේ ඉන්නවා නම් ඔය කට්ටිය කස්ටමර් ගේ. කොහොමද ඕඩර් සිටුේෂන් එක, ෆෝකාස්ට් මොනවද තියෙන්නේ, කැපැසිටි කොහොමද, මොන ස්ටයිල්ද පර්ෆෝම් වුණේ, මොන සිලුවෙට් වලින්ද වැඩි ප්‍රොඩක්ට් ආවේ, ඔය ඇනලිසිස් ඔක්කොම ඔය ඩිසිෂන්ස් ගන්න අවශ්‍ය වෙනවා. ඒතකොට ඕවා වැඩ ඕවා ඔය කට්ටිය වර්ක් අවුට් කරලා දෙයි. හැබැයි ඇයි ඒක කරන්නේ එහෙම කරන්නේ කියන එක නොදැන තමයි දෙන්නේ. ඒතකොට අපි මෙතනදී කතා කරන්නේ මොකද්ද මේ ලොන්ග් රේන්ජ් ප්ලෑන් එක කියන්නේ, ඇයි එහෙම කරන්නේ, මොනවද ඒකට ඕන වෙන්නේ, කොහොමද ඒක කරන්නේ. රයිට්. ඒකේ අපි තියෙනවා. අපේ තියෙන introduction to purpose of LRP, definition of LRP. LRP කියන්නේ long range plan ඈ. ඔය මේ ටර්ම් එක සමහර කට්ටිය අහලා නැතුව ඇති ඉන්ඩස්ට්‍රි එක නැති හින්දා මම අර කිව්ව එක next 3 to 5 years to 10 year මොකද්ද අපේ කම්පැනි එකේ ඩිරෙක්ෂන් එක කියන එක තමයි long range plan කියන්නේ. Why company need LRP, techniques for focusing long range plan, required information and expected outcome, PPC team's role, PPC කියන්නේ production planning controls team role, preparing a long range plan, discuss few example LRP අපි examples ටිකක් කතා කරනවා. එතකොට business impact of having a good LRP, case study වගයක් අපි කතා කරනවා LRP එක මොකද්ද කියලා. Right? ඔන්න first phase එක. අපි next 3 to 5 years or 10 years what is our direction කියන එක plan කරන එකේ understanding එකක් ගන්න තමයි අපි මේක කතා කරන්නේ LRP. ඒක හැදුවට පස්සේ එනවා බජට් එක. හරිද? බජට් එකක් කියන්නේ usually ගත්තොත් 1 year සමහරට 2 years structure එකකට යනවා. අපේ මොකද්ද බජට් එක? අපේ කම්පැනි සිටුේෂන් එක කොහොමද? අපේ එක්ස්පෙන්සස් කොහොමද? ඉන්කම් කොහොමද? රයිට්? ඒක ෆෝකාස්ට් කරන එක. ඒක එහෙම නැත්නම් අපි ඒක බජට් එක. එහෙම නැත්නම් ඒකේ ප්ලෑන් එකක් හදන එක තමයි බජට් එක කියලා කියන්නේ. එතකොට ඉන්ඩස්ට්‍රි එකේ ඔය කට්ටිය වැඩ කරද්දී මේ බජට් එක කියන අනිවාර්යෙන් හැම කට්ටියම ඉන්වෝල්ව් වෙනවා. හැම ඩිපාර්ට්මන්ට් එකකටම, හැම ටීම් එකකටම, හැම ෆන්ක්ෂන් එකකටම බජට් එකක් තියෙනවා. එතකොට මේ බජට් එක සමහරට ඔය කට්ටිය ඉන්ඩස්ට්‍රි එකේ සමහරට දැන්ට එක්ස්පීරියන්ස් වෙනවා. නමුත් අපි වැඩ කරද්දී අපිට එනවා මේ ඔතන ඕක කොස්ට් එක වැඩි, ඕක අඩු කරන්න ඕනේ. හරිද? මෙතන මේක තමයි බජට් එක. මේකෙන් එහා යන්න බෑ. මැෂින් එක ගේන්න ගියොත් බෑ. ඔයා මෙන්න මේ බජට් එක ඇතුලේ බලන්න. එහෙම නැත්නම් රෙන්ට් කරනවාද පර්චේස් කරනවාද? හරි? ඒ ඩිසිෂන් එක ගන්න ඕනේ. එතකොට ඒකට බජට් එකක් තියෙනවා. හරිද? ඇයි එහෙම අපි එහෙම ඒවා සලකන්නේ? සමහර කට්ටිය නිකන් මේක නොදැන බජට් එකක ඉම්පෝටන්ස් එක නොදැන ඕ ටික ඇහුවාම නිකන් මේ මිනිස්සු හැමදාම මේ කොස්ට් කටින් කොස්ට් කටින් කොස්ට් කටින් ඔය කට්ටිය අහලා ඇති. නෑ එහෙම නෙවෙයි. බජට් කියන එකේ පර්පස් එකක් තියෙනවා. හරිද? අපි බජට් එකක් හදනවා අපේ ඒක අපි මේ බජට් එක අපි හදනවා බජට්ස්. හරි? ඒ කියන්නේ දැන් මේ කෝස් එක ඇතුලේ බජට් එකේ ඩීටේල් අපි යනවා. හරි? එතකොට අපි කම්පැනියක් සස්ටේන් වෙන්න we have to make a profit නේ. ප්‍රොෆිට් නැතුව කම්පැනියක් සස්ටේන් වෙනවද? ගවර්න්මන්ට් ඕගනයිසේෂන්ස් තියෙයි, බට් ගවර්න්මන්ට් එක සල්ලි දෙන හින්දා ඒවා අර යනවා. නමුත් ස්පෙෂලි ගත්තොත් ප්‍රයිවට් සෙක්ටර් එකේ සස්ටේන් වෙන්නේ නෑ. There should be a certain budget and profit to sustain the industry. එහෙම නැත්නම් ඒ කට්ටිය ඒ කම්පැනි වහලා දානවා. ඉතින් මොකද්ද පාඩුවට දුවන්නේ නෑ. හරි. So එහෙනම් ඒ ඒ කම්පැනි එකේ ප්‍රොෆිට් එක ගන්න. හරිද? ඒක ප්ලෑන් කරනවා. මෙන්න මේ ෆන්ක්ෂන්ස් මේ මැටීරියල් මේවට කොස්ට් එක මේක මෙහෙම මෙහෙම හැම එකකටම කරලා ටෝටල් බජට් එකක් හදනවා. එතකොට ඒ බජට් එක ඇතුලේ හැම ඒක එක්සිකියුෂන් යනකොට ඒක මොනිටර් කරගෙන ගියේ නැත්තම් ultimately we are in a loss. හරිද? ඒක එතකොට අපි මේක ෆුල් අන්ඩර්ස්ටෑන්ඩ් එකක් එනවා මේක අපි කතා කරපුවාම ඇයි මේ බජට් එකේ ඉම්පෝටන්ස් එක මොනවද මේ බජට් එක ඇතුලේ තියෙන්නේ? ඇයි ඒව කරන්නේ? රයිට්? මේ තියෙන what is the budgeting cycles මොනවද? Basic introduction of three major financial statement. Basically ගත්තොත් එහෙම financial statements තුනක් තියෙනවා ඕනේ කම්පැනි එක. Income statement, profit and loss statement කියන්නේත් ඒකම, income statement එක, balance sheet එක, cash flow statement එක. Right? එතකොට ඔය statements තුන any company there must be a certain plan for these. Right? ඒතර අපි මේකේ මොනවද ඇතුලේ තියෙන්නේ? ඇයි එහෙම කරන්නේ? ඇයි එහෙම කරන්න බලන්න තියෙන requirement මොනවද? මේ අපි ඉන් ඩීටේල් කතා කරා. හරිද? ඒතර basic corporate budgeting, prepare income statement, අපි income statement very simple understand වෙන්න මේ income statement, balance sheet ඔව් අපි ඔක්කොම හදනවා. Right? Right. ඒතර inflows. එතකොට basically ගත්තොත් එහෙම අපි සමහර කම්පැනි එකේ profits තියෙයි. හැබැයි cash නෑ. අහලා තියෙනවද? කම්පැනි එකේ profits තියෙනවා cash නෑ. කම්පැනි ප්‍රොෆිට් කියන්නේ? කම්පැනි ඔන්න බඩු ටික ආපු ටික අපි ඔන් ටයිම් ගිහිල්ලා ඔක්කොම කරලා ඔන්න කම්පැනි ප්‍රොෆිට්ස්. හැබැයි කෑෂ් නෑ, පඩි ගෙවන්න සල්ලි නෑ. අහ සමහර කට්ටිය ඉන්ඩස්ට්‍රි එකත් එක්ක වෙරි නිව් ඉඳ අහලා නැතුව ඇති. කම්පැනි ප්‍රොෆිට් කරනවා ඔන්න ඒ වුණා නම් මේ මිනිස්සුන්ට පඩි ගෙවන්න සල්ලි නෑ කියනවා. ඇයි ඒ? ඒ කියන්නේ කෑෂ් ෆ්ලෝ එක මැනේජ් කරලා නෑ. එතකොට ප්‍රොෆිට් කියන්නේ හැම වෙලාවම කෑෂ්ද? නෑ. ක්‍රෙඩිට්ස්. අපි රෝ මැටීරියල් ගේන්නේ ක්‍රෙඩිට්ස් වලට. හරිද? අපි කස්ටමර්ට ඕඩර් එක යවන්නේ ක්‍රෙඩිට්ස් වලට. හරිද? හැබැයි අපේ වේජස් එතකොට යුටිලිටීස් ඒවා අපි කෑෂ්, සර්ටන් ඒවා කෑෂ්, සර්ටන් ක්‍රෙඩිට් ඒවා යනවා. හැබැයි ඔය අපි ඔය දෙක හරියට කොයින්සයිඩ් වෙන්නේ නෑනේ. අපි සප්ලයර්ස්ලාට බඩු ගෙනල්ලා සර්ටන් පීරියඩ් එකේදී එයාට ගෙවන්න ඕනේ එයාගේ ගෙනවු බඩු වලට. අපි ඕක තියාගෙන ඉඳලා මහලා පැක් කරලා ක්වොලිටි කරලා කස්ටමර්ට යවලා කස්ටමර්ටත් ගියාට පස්සේ දවස් 60කින් 30කින් තමයි අපිට කෑෂ් හම්බ වෙන්නේ. හරි. එතකොට අපි ප්‍රොඩක්ට් එක මහලා ඔක්කොම කරලා තියෙනවා ප්‍රොෆිට්. නමුත් කෑෂ් මේ පැත්තෙන් අපේ තිබ්බ කෑෂ් ටික ගිහිල්ලා මේ පැත්තෙන් ඇවිල්ලා නෑ, වේජස් ගෙවන්න සල්ලි නෑ. Right? පැහැදිලිද? එතකොට that's what says cash flow statement. අපි කොහොමද කෑෂ් මැනේජ් කරන්නේ? It's very important. පැහැදිලිද? Right. එතකොට අපි ඔන්න ඔය ටික කතා කරා. Inflows out, liquidity, operational efficiency, balance sheet, right? Okay. ඊට පස්සේ forecasting. Right. ඔය කට්ටිය forecasting සමහරට මේ data science සමහරට ඔය කට්ටිය management නේද? සමහර ඔය කට්ටිය subject එකක් ඇති forecasting, right? I don't know. But මෙතනදී basically අපි ඊළඟ දැන් අපි කතා කළා LRP. LRP කියන්නේ 3 to 5 years, 10 years, then budget, immediate 1 year budget එක කොහොමද? That's also plan. Then forecasting. Forecasting කියන්නේ next 3 months, 6 months. What are our forecast? Customer ගේ orders මොනවාද? මොන product range එකෙන් දෙන්නේ? Right? අපේ එතකොට මේ ස්ටයිල් වල කොහොමද අපේ එෆිෂියන්සි එක? එහෙම නැත්නම් අපේ ලේබර් ටර්න්ಓවර් කොහොමද? අපි ෆෝකාස්ට් කරනවා. Immediate 6 months, 3 months forecasting. Right? එතකොට අපි මේකෙදි ෆෝකාස්ටිං කියන්නේ ලොකු සබ්ජෙක්ට් එකක්. හරි? නමුත් ඉන්ඩස්ට්‍රි එකේ මේන්ලි යූස් කරන ටෙක්නික්ස්, සිම්පල් ටෙක්නික්ස් ටිකක් අපි කරනවා. Right? ඒකේ අන්ඩර්ස්ටෑන්ඩ් කරනවා. ස්පෙෂලි ගත්තොත් understanding forecasting concept and definition, purpose of forecasting, why forecasting is needed, forecasting techniques, naive method, moving average, simple moving average, weighted moving average අපි කතා කරනවා, exponential smoothing average, right? එතකොට ඊට පස්සේ trend projection forecasting මේක basically 2 days program එක forecasting කියන්නේ basically 2 days අපි මේ ටෙක්නික්ස් ටික කතා කරනවා. Day to day industry එකේ තියෙන especially අපි හිතමුකෝ අපේ customer ගේ last 6 month or 8 month 1 year එයාගේ order situation එක product varieties එක්ක, so how we forecast next 3 months, right? Last 5 years absenteeism ගත්තොත්, so there's a trend and a seasonality, right? Depend සමහර පැති වල අපි දැන් අපි හිතමුකෝ ඇග්‍රිකල්චර් තියෙන අපි හිතමුකෝ අනුරාධපුර මඩකලපුව පැත්තට ගියොත් එහෙම there's a seasonality. අපි කුඹුරු කපන දවස්වල ඒ වගේ වෙනකොට ඔන්න absenteeism වැඩි. මොකද they engage with that activities, right? So seasonality එකක් තියෙනවා. එතකොට ඊට අමතරව trend එකක් තියෙනවා. හරි. එතකොට ඕකත් එක්ක අපි කොහොමද එහෙනම් අපි absenteeism forecast කරන්නේ with our past data. So with how we can get that information and engage with them to make the decisions. Right? So those are the forecast techniques. අපි ඒක ඉන්ඩස්ට්‍රි එකේ යූස් කරන්න. අපි theoretical නෙවෙයි ඉන්ඩස්ට්‍රි එකේ especially there are a lot of Excel inbuilt function that we can use, right? අපි ඒ ටික කතා කරනවා. So how we can use forecasting techniques to the industry, right? Then we move to the capacity planning. So that's capacity planning, how we manage our capacity. හරි? Manufacturing capacity. හරි? කොහොමද අපි capacity calculate කරන්නේ? හරි? So what are the formulas, right? What does capacity mean? Importance of proper capacity planning, capacity calculation formulas, understand the demand versus capacity, importance of balancing demand and what is the demand and what is the capacity, what is the two different terms. So I knew how to identify bottlenecks, key steps in capacity planning, right? Then key matrices in capacity planning, how to manage excess deficit capacities. So we discuss these factors in detail. Basically, capacity also, this is the 2 or 3 days lecture, right? Then we move to next stage, scheduling, right? What is scheduling? What is the difference between a capacity and scheduling? It's two different, right? So sometimes in industry also මේක mix කරලා කතා කරනවා මම මේ capacity plan කරනවා capacity මොකද්ද? නෑ, that's something is called scheduling. සමහරට scheduling එකට capacity කියනවා capacity scheduling කියනවා, right? So objective capacity, key principles behind the effective scheduling, key scheduling activities in manufacturing facility, difference between capacity planning and scheduling, importance of production scheduling and freeze plan. හරි මොනවද අපි freeze plan එහෙම නැත්නම් අපි plan එක freeze කරන්නේ ඇයි කොහොමද plan කරන්නේ, type of production scheduling, master production scheduling, detailed production scheduling, daily production schedule ඔය අපි කතා කරනවා freeze plan weekly, bi weekly, week මේ monthly, right? ඔය basically ඒ කියන්නේ අපි මුලින්ම 3 to 5 years අපි කොහොමද plan කරන්නේ, then budget එකෙන් 1 year, then forecasting in next 3 6 months, then capacity immediate month 2, scheduling in immediate day 2 week, how we manage our planning process or operation process. That's අපි ඔය link එක තමයි ඔය තියෙන්නේ. හරි? Long term to ground level operations scheduling, right? Then we come to monitoring and control. That's all over there from end to end. මොනවද අපි controls කරන්න පුළුවන්, right? ඇයි important? හරිද? එතකොට මේකදී අපි කරනවා, right. මට මේ මුල පේන්න ගමන්, but okay. What is monitoring and controlling in planning, right? How feedback loops කොහොමද control වලට use කරන්නේ? Material sourcing techniques, especially ගත්තොත් එහෙම very very important thing, control mechanisms use කරන්න ඕනේ, especially raw material, because that is the one of the main impact for the profitability. හරිද? So basically ගත්තොත් එහෙම manufacturing especially අපි ගත්තොත් එහෙම garment set එකේ raw material cost එක තමයි 70%, 60 to 70%, right? එතකොට textile ගත්තොත් more than 50%, right? Any manufacturing industry definitely material cost is more than 50%. So how we put real controls in place to get the maximum out of our material. That's very important, right? So we අපි කතා කරන demand based material sourcing technique, MRP, just in time, JIT, right? Then inventory based, economical order quantity, safety stock, reorder point, මේ ටික අපි කතා කරනවා. ඊට පස්සේ process යමු in production planning, right? So let's say now ඔය කට්ටිය දැන් ඩිග්‍රිය ඉවරලා let's say ඔයා ඉන්ඩස්ට්‍රි එකට ගියා කියලා හිතන්නකෝ, අලුතෙන්ම මොකක් හරි මැනුෆැක්චරින් කම්පැනි එකට. එතකොට ඒ කම්පැනි එකේ ඔය කට්ටියට තියෙන ස්ටේජස් මොනවා හරි ප්‍රොසෙසස් කීපයක් තියෙනවා. So මේක අපිට කස්ටමර් ගේ ඕඩර් එකක් අරන් මේක ප්ලෑන් කරන්න කිව්වොත් දැන් ඔය කට්ටිය ජොයින්ට් වෙනකොට යනකොට තිබ්බොත් එහෙම දැන් එක්සැම්පල් එකක් මම ගාමන්ට් සෙක්ටර් එකට ජොයින්ට් වෙද්දි මැනුෆැක්චරින් එහෙම නැත්නම් ප්‍රොඩක්ෂන් ප්ලෑනින් කියලා අර ප්‍රොඩක්ෂන් මොඩියුල් එකේ සෝවින් කෑල්ල තමයි, ඒ කියන්නේ මහන කෑල්ල තමයි ප්ලෑන් කරන්නේ. කැපැසිටි ටූල් එකේ ප්ලෑන් කරන්නේ. රයිට්? හැබැයි ඒක මම ඒක කරන්න පටන් ගත්තේ මම එතනට යන ඉඳන් එයා මේ කලින් කට්ටියත් ඒක කර කර හිටපු හින්දානේ. හැබැයි ඇයි අපිට කටින් කෑල්ල ප්ලෑන් කරන්න ඕනේ නැත්තේ? ඇයි අපිට අර අන්ලෝඩ් කරන එතන ප්ලෑන් කරන්න ඕනේ නැත්තේ? දැන් අපි අලුතෙන්ම එකක්. ෆැක්ටරියක් හදන්න හිතුවොත් එහෙම අපි කොහොමද මොකද්ද ඇත්තටම ප්ලෑන් කරන්න ඕන කියලා හොයාගන්නේ? Right? There's a technique. හරි. අපි ප්‍රොසෙස් ඇමුසුමියක් ඇඳලා ප්‍රොසෙස් ඇමුසුමිය ස්ටඩි කරලා most constraint process එක අරන්, right? ඊට පස්සේ ප්‍රොඩක්ට් ෆ්ලෝ වෙන විදිහට ඒ ලූප්ස් ඇතුලේ අපි ඒක ඩිසයින් කරනවා. So අපි ඒක කතා කරනවා. ඊට පස්සේ කාන්බාන් සිස්ටම් කොහොමද අපි ඉම්ප්ලිමන්ට් කරන්නේ? ඒකත් එක්ක කොහොමද කන්ට්‍රෝල්ස් ඇති කරන්නේ? ඊට පස්සේ හැමතැනම අපි KPIs එහෙම නැත්නම් key performance indicators දාලා අපි කොහොමද කන්ට්‍රෝල්ස් කරන්නේ? KPIs වර්ග මොනවද? ඇයි ඒක ඉම්පෝටන්ස්? හරි. ලැගින් KPI කියන්නේ මොනවද? ලීඩින් KPI මොනවද? අපි මොකද්ද මෝර් වේටේජ් එකක් දෙන්න ඕනේ ලැගින් KPI වලටද ලීඩින් KPI වලටද? හරි. ඊට පස්සේ අපි කතා කරනවා financial impact of proper production plan. කියන්නේ proper production plan එකක් තියෙන එකේ මොකද්ද financial impact එක for a company. Right? Alright. එතකොට right. එතකොට benefits of PPC basically ගත්තොත් එහෙම අපි මේක in detail කතා කරනවා. හරි. කොහොමද better quality, low cost, හරි, on time මේ ප්‍රොඩක්ට් එකට ගන්න කොහොමද අපි මේක මේ අලයින් කරන්නේ අපි PPC activities කියන එක. ඊට පස්සේ limitations PPC අපි plan කරන්නේ මේ future activities plan කරන්නේ, right? එතකොට there are a lot of limitations, so how we handle that limitations important, right? අපි ඒත් කතා කරනවා. Then overall ගත්තොත් එහෙම effective production planning and control is essential for manufacturing organization to meet customer demand effectively. Each phase we discuss five phases, contribute to overall strategy and execution. By addressing key factors at every stage, companies can optimize production outcome and maintain competitive advantage. Right? So basically, දැන් මම very brief introduction එකක් දුන්නේ organization plan and control එහෙම නැත්නම් production plan and control කියන මේ පාඨමාලාවේ, right? අපි මේකෙදී basically තියෙන ගැප් එකක් ෆිල් කරන්න especially industry එකේ ඉන්න කට්ටියට මේ end to end planning කියන process එක different team involved වෙලා certain functions නොදුටුවත්ම හරි කරනවා. නමුත් ඒකේ link එක, ඒකේ importance එක, ඇයි ඒක කරන්නේ කියන එක thorough understand එකක් දෙන්න තමයි මේ course එක ඩිසයින් කරලා තිබ්බේ. මේක very important, especially දැන් ඔය කට්ටියගේ young graduates ලා විදියට ඉන්ඩස්ට්‍රි එකට යනකොට ඒ නොලෙජ් එක තියෙනවා නම් ඔය කට්ටියට ඒ ඉන්ඩස්ට්‍රි එකේදී ස්පෙෂල් බෙනිෆිට් එකක් එනවා. මොකද මේ ෆයිනෑන්ස් ටීම් එකෙන් මොනවද කරන්නේ? හරි, කෑෂ් ෆ්ලෝ ස්ටේට්මන්ට් එකක් කියන්නේ මොකද්ද? හරි, P&L එකෙන් ඇයි මොනවද බලන්නේ? ඔයා මේ බජට් එකක් ඩිපාර්ට්මන්ට් දීලා තියෙන්නේ ඇයි? හරිද? ඔයාට මොකක් හරි දැන් ආවොත් එහෙම ඉස්සරහා හරි ඇබ්සන්ටිසම් එකක් හරි ෆෝකාස්ටිං ටෙක්නික් එකක් යූස් කරන්නේ කොහොමද? රයිට්? එතකොට කැපැසිටි ප්ලෑන් කරන්නේ කොහොමද? හරි, ෂෙඩියුලින් කියන්නේ මොනවද? එතකොට KPI set කර each department KPI, lagging KPI කියන්නේ මොනවද? හරි, process සමුසුමියක් කරලා not only for the manufacturing කෑල්ලක්, even මේ supporting department especially අපි first batch එකේ හිටියා sample room manager කෙනෙක් මේ course එක කරේ. Basically එයා මේක ඉවර වෙනකොට ඒ කට්ටිය එයාගේ sample room එකේ sample මහන process එක process සමුසුමියක් කරලා එයාට තිබ්බ ප්‍රශ්නකට එයා උත්තරයක් ගත්තා. එයාට constraint එකක් තියෙනවා machines. ඉස්සරහ තියෙන සාම්පල් කස්ටමර් ගේ පාස් ඩේටාත් එක්ක එයා ෆෝකාස්ට් කරලා මට ඉස්සරහට මෙන්න මේ වැරයිටිස් මෙන්න මේ රේන්ජ් එකට එනවා. ෆෝකාස්ට් එකත් එක්ක මට මෙන්න මෙතන කන්ස්ට්‍රේන්ට් එකක් තියෙනවා. මට ඉමීඩියට්ලි මැෂින්ස් ඕනේ කියන එක එයා ටොප් මැනේජ්මන්ට් එකට කන්වින්ස් කළා. So that's the importance of having this knowledge. Right?.